ආ හරි. ඒ කියන්නකෝ CS match එකක් කියලා. එහෙනම් මේ අපි ටිකක් අඩු වෙයි. ඒ අපි පිටියේ නෑ බං පිඟිදුවා. බං කියන්නේ CS match එක මේ කියලා. කවුද බං මේ එහා පැත්තේ ඉන්නේ? සතුරන් කට වහගෙන වරෙන්. ආ ඔබ ඒ බං ඉන්නේ කාගෙද මං දන්නේ නෑ බං. CS එකක් කියලා. උඹ කොහොමද? මේ ඉන්නේ. උඹ ඉන්නේ කොහේ? අර ගිහිල්ලා ගහන්න. මේකේ. ඒ මං මං මේ කොටත් ඇවිල්ලා ඉවරයි. ඔව්. දන්නේ නෑ බං. එකක් ඩවුන් කරා. ඒ මේ අල්ලන්න බෑ බං. ඒ අල්ලන්න බෑ. මේ අල්ලන්න බෑ. කවුද බං ඒ? ඒ මේ හුඟක් අය ඉන්නවා. මේ මං පහමාරයි ඔයාලා. අඩෝ හිතුණා බං. කවුද බෝම්බයක් දැම්මේ? කවුද ඔය බෝම්බේ දැම්මේ? දෙන්නෙක් ඩවුන් කරගන්නවා. මොකද්ද බං මේ උනේ? උඹද? උඹ මැරෙන්නේ නැද්ද බං? ඕ මේ අවස්ථාවේ නෝටියා විතරයි ඉන්නේ. නෝටියා ගැහුවා. නවෝද ගහපන්. ඒ කිල දාගෙන ඉන්න අපරාධේ බං. වෙන දේ මම ඔයාලා ගහලා දාන්න. හරි හරි. ආ USP USP මේ අයියෝ නේ. නැග්ගේ නෑ මම මේ. CS ම තමා නේද? ඔය රෑන්ක් අප් වෙන්නේ නැතුව මේක දින්න. මගේ කවුද මත් එක්ක ඉන්නේ කවුද? ඉන්නේ හරියටම කරලා නේද ඔය? මොකද්ද මම මේ ගන්නේ? ඒ මට අප්පි නෑ මං ඒක දැක්කහම. ඒ මට තියන්කෝ මේ වෙස්ට් එක. මගේ පාව පොඩ්ඩක් බලපන් සංදීප්. මට වෙස්ට් එකක් තියන්නකෝ. නෑ නෑ උඹ මගේ නෑ නෑ උඹ මගේ ගෙනෙන්න. ආ බොට් ඉන්නේ පොඩ්ඩක් දපන්. බං නෝටි එකේ මොකක්ද නෑ නෝටි නෑ බං. උඹේ නම මොකද්ද? ඔව් මං දැන් ගහනවා. මේ පෙන්නන්නේ නෑනේ බං මේ දානු. මේ ඉන්නේ කොහොමද උඹලා? නේද? පැට්ටා. ඕ මගේ එකේ ඉන්නේ පැට්ටා කියලා. ඔව් මේ අවස්ථාවේ කණ්ඩායම් දෙකම ලොකු පීඩනයකින් ඉන්නේ. සංදීප කණ්ඩායම ලොකු පීඩනයකින් මේ අවස්ථාව වෙනකොට සිටිනවා. ඕ සංදීප එකක් ඩවුන් කරගන්නවා. ඒ වගේම සංදීපව ඩවුන් කරගන්නවා. අල්ලා අල්ලා ඇවිල්ලා අල්ලා. උස්සන්න බෑ මචං. ඇවිල්ලා අල්ලා. ඕ විමංශ. ඕ බානුක ඩවුන් කරන් ඉන්නවා. බානුකයව කිල් කරපන්. සතුරන් ඇවිල්ලා බානුක හීල් කරා මේ අවස්ථාව වන විට. ඒ සිග්නල් නෑ. ඕ එහා පැත්තේ මං එකට දෙන්න. පිනුදුගේ ඔළුව. ඒ මං පිනිදුවා කිල් 6යි. ඒ මං කාටද බං ගැහුවේ? මේ අනේ පවුඩර් එකක් තිබ්බේ නැද්ද? පවුඩර් නෝ නෑ බං. බානු මං උඹටද පණ දුන්නේ? මං ළඟ හිටියා. ඕ මේ අවස්ථාව වන විට අනේ නෑ නෑ ගහනවා ගහනවා නෑ අපේ කවුද අපේ මේ ඇඟට තිබ්බ ඇඟට? සමිතුව ඈ? ඇඟට තිබ්බ ඇඟට? ඇඟට කියන්න මං අර නවෝදය ගහන්න ගියා. නෑ මං මං වගේ. එහා ඉන්නේ ඒ බානුක උඹයි මායි. ආ මොනානේ ඉන්නවනේ. මාත් මේ හොට්ස්පොට් එකෙන් ඉන්නේ. නෑ හොට්ස්පොට් නෑ මං දුවක්. ඕ මේ අවස්ථාව වන විට එකයි ගත්තේ. මේ කිල් එකක් මේ මේ පිටිපස්සේ මෙහෙ කියන එකෙක් බං. ආ හරි ඕ මේ අවස්ථාවේ සෙන්සර් කිල් හයක් දමා ඇත. ඒ කවුද බං ඒ? ඌ පිනිදු තව එක කිලක් දැම්මා. ඕ තව ලොකු අලියක් යනවා. ඕ මේ අවස්ථාවේ වෙනකොට හෙඩ් ෂොට් එකක් අම්මට සිරි වෙනවා. ඊ තව එකයි 2 කිල්. කවුද බං ඒ ගහන්නේ? පිනිදුවා කිල් 8යි. බානුක කිල් 3යි. මම කිල් එකයි. සදරුවන් කිල් 1යි. ඒ මොකද මට මිරිකලා මිරිකලා ගැහුවේ එහෙම කරලාම. මන්ද? ඒ පිනිදු. මං කිව්වේ ඈ උඹද? කලින් ගාන AW. අම්මට සිරි ලැග් වෙනවා ලැග් වෙනවා. ඔව්. ඒ උන් වැඩක් නෑ. ගාන්න කියන්නේ. ඕ මේ අවස්ථාව වෙනකොට පිනිදු. ඔව් ඔව්. දඩ පුටා වෙනවා. මං වෙන මොකද්ද? ඒ මම කිල් බිංදුවයි යකෝ. මාත් බං. ඔව් ඔව්. පිනිදු මට ඕ මේ අවස්ථාව වෙනකොට බානුක තව එක කිලක් දමා ඇත. ඕ බානු පිනිදු තව එක කිලයි. ඒ පිනිදු තෝ මට ඕ මැච් එක බෝයා. පිනිදු සෙන්සර් කණ්ඩායම මැච් එක දින්නෝ. මං කස්ටම් එක මගේ කස්ටම් එක. මැච් එක දින්නා. ගානුක දින්නේ නෑ..